අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ මගේ නිවාඩු දවසක උදේ වරුවක් ගෙවෙන විදිහ ගැනයි. Hi everyone, welcome to my YouTube channel. ඉතින් මේ කලබලත් එක්ක බදාදා නිවාඩු දුන්නනේ ගවර්න්මන්ට් එකෙන්. ඉතින් ඒ නිසා මටත් අද නිවාඩු. දැන් ඉතින් අවුරුදු කාලේනේ අඹ නම් පිරিলা ගස්වල හොඳට. අද අපි කට්ටියම ගෙදර නිසා අම්මා කොළ කැඳත් හදලා තිබ්බා. අපේ අම්මා ඉතින් පහනත් හදලා තිබ්බා. උදේට පහන හදන්නේ අම්මා, හවසට තමයි මම පහන හදන්නේ. ඉතින් මං කොළ කැඳ ටිකකුත් කෝප්පෙකට දාගෙන චුට්ටක් එළියට ආවා. අපේ ගෙදර සේපාලිකා ගහක් තියෙනවා. ඉතින් උදේට ගහ වටේටම ලස්සනට මල් වැටිලා තියෙනවා. ඉස්සර නම් මම සමහර දවස්වලට මල් ඇහිඳලා වේලනවා ගිලන්පස වලට තියන්න. දැන් නම් ඉතින් ගොඩක් වෙලාවට මට ඒ වැඩේ කරන්න වෙලාවක් නැහැ. <laughs> අපේ ගෙදර ඉතින් අඹ ගස් තිබ්බට මම නම් ඉතින් අඹ කන්නේ නැහැ. මොකද මගේ ඇඟට හොඳ නෑ. මගේ ඇඟට උෂ්ණයි අඹ. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. බයි.